අන්න මල්ලි මේකෙන් ගහගෙන බොගේ ඉමෝ එකට දාගෙන ඉන්න. ඔයා Facebook එකෙන් ඉමෝ ඉමෝ ඉන්නවද? ආ Facebook එකේ එහෙම ඉන්න කෙනෙක් එහෙනම් මේව කරගන්න. සුජීව. අර මේකේ ඇති ඕකේ තියෙනවා එතකොට ඒක ටික නේ. ඕකේ තියෙන ඒවා තියලා තියන්න මේව කරලා. ඒකේ තියෙන ඕකේම තියෙන ෆෝන් එකේ තියෙන ඉතින් ඕනේ. ඔයා මං හිතන්නේ ඒකට. හ්ම්? හ්ම්. ඉඳපන් ඉතින්. අනේ අම්මෝ. අල්ලනවා අල්ලනවා හම්බෙන්නේ නෑ අල්ල. අයියෝ අත ගන්නකෝ. ඉන්නේ අත ගන්න. තමයි. ඒ හොඳ හිටියා. නේද? මෙතන වැදිලා. මගෙන් වැදිච්ච ඒ බොගේ වැදිච්ච නේ බං. බිස්කුට් තියනවද අක්කේ? පොඩ දෙන එක. සෝසි. මං වදින විදියක් නෑ හැබැයි. බොගෙන් වැදිච්ච. ගහුවා. පරණ එක. නේ ඇයි? තුන්ට ගහන්නේ. දැන් කන්නේ පරණ කන්නේ. හබ්බයි කොලයකට අරන් එන්න. පරණ එක පරණ එක. උන්ට කට්ටිය ගහලා තියෙන මුන්ට. වැදිලා නැතුන ගහලා තියෙනවා නේ. පින්න. හ්ම්. ආ එදා එහෙනම් පොළු පාර වැදෙන්නේ නැති. දත් ගලවලා ඒ? සුජි මාමා. මේ දැන් මේ බෙනින් ඇල්ලුවා විතරයි මං කොහෙ දත් ගලවන්න. දත් ගලවන්න දත් උත්තර හොයාගෙන බැලුවා. මේ බෙනෙන් ගත්තා විතරයි මේ අක්කා බලාගෙන. මේගොල්ලෝ ඉන්නවා කියලා කෝල් එකක් දුන්නා නේ ඒ මායේ. අපි ඒත් ණයට යන්න වෙලාවක් දුන්නේ ඒත් ඌ ගිහිල්ලා නෑ. මං පොඩ්ඩක් පරක්කු කරා පොඩ පොඩ. ඒ යන්නේ නෑ ගියාම එනවා ආපහු. එන්න. මේ යන්නේ නෑ. සුද්ද සුද්ද ඇල්ලුවා. දන්න. ඔය ඇල්ලුවා එහා පැත්තෙන් ඒක කොච්චර බය වෙලා හිටියද? ඌ නැට්ට විතර ඇල්ලුවා මොකක් අර. නිරෝෂ නෑ. බලාගෙන. නෑ නිරෝෂ තමයි මේ නොම්බරෙත් හොයාගෙන තිබුණේ. නෑ මේ ඔත් එක්ක කතා මේ උඹ ආවේ නේද? ආ? හ්ම්? උඹ ආවේ? ඔව් අර සුද්ද කරලා මේ දැම්මා. අර මං ගන්න නෑ මෙතන මේ කරදරයක් වෙන්නේ නැත්නම් මරණ පව් එක ඇත්තේ. නැත්නම් අල්ලන්නේ නෑ. ඒකයි. හ්ම්. උඹ අල්ලන්නේ පව් නිසායි. ඌ ඉන්න තැන. උන් දැක්කා එනවා. නෑ නෑ. යන එන පාරේ හින්දා එන්නේ. දැක්කම පළවෙනි පාර පැන්න බෙනේ ඉඳලා පුස් ගාගෙන. යන එන පාරේ හින්දා අපිත් ඔච්චර. ඒ අර තල්ල හරියට අල්ලගත්තා හරි. නැත්තම් මේ ඒ මොකද මෙතන වෙලා තියෙන්නේ? ඔව් මං කරන දන්නේ නෑ. ඔය එළිය ඉර කරන් ඉන්න කොහොමද කියලා. මම මොකටද දානවද ඔය? දැන් දා. ඇති ඔය වීඩියෝ ඇති. මෝර තල්ල අල්ලගෙන ආයි මොකටද දාගන්න ඕන පොට. අයියේ ඔව්. අයියේ අයියෝ මොනවාද? බලපන් කෙල්ල ගොඩක් නේ. චුට්ටක් ගත්තා මැදි මේ උඹගේ අතේ මේක තියාගෙන දැන්. ඒ කොට දාන්න. කවුරු හරි අල්ලගන්න ඕන. අල්ල ගන්නවා මේක ඊට මං චුට්ටක් අරගෙන අරකට දාන්න. නැත්තම් ඔන්න පොඩ මං අතට හරි. අතට හලන්නේ අර. චුට්ටක් දාන්න. නෑ අල්ල. අයියේ වෙන නෑ වෙන නෑ. අයියෝ අනිත් එක ගිහිල්ලා කයින් එක ඉන්නත් දැන්. පොඩ්ඩක් දාන්න දැන්. ඌ ගිහිල්ලා ඉන්නවා නම් දෙන්නම ඉන්නවනේ. දැන් මැනිකක් ඔය හින්දා හොතනේ නෑ. ඔව් මේ කරන්න තියෙන්නේ. පොට්ටේ කපලා මකන්න ඕන. දැන් ගහක් කපලා ආයි නැත්තම් තව ඇහිලා වැඩි. දැවිලා හොඳේ උට පිඹිනවද? හ්ම්. පින පින. වතුර මොකද පොඩ්ඩක් දානවා මල්ලි මල්ලි වතුර. කො මේ නිර්මල ආවේ නැද්ද? අක්කා. බය ඇති බලන්න. ඔය මල්ලිගේ ඉමෝ තියෙනවද? අනේ. ඔය දන්න එක දාන්න. මෙන්න එක දාන්න මේක ඕනේ. මේක දිහා දන්නේ. ගේට තියෙනවා. ඔව්. 076යි.